ඔන්න ඉතින් හලෝ යාළුවනේ, මං ඉතින් ඔයාලට මත් සුපිරිම වීඩියෝ එකක් ගෙනාවා. ඔන්න ඉතින් අද මං ගෙනාවේ මගේ YouTube channel එකේ ඔයාලා කොහොමද ෆෝන් එකේ RAM එක දෙගුණයට වැඩි කරන්නේ කොහොමද කියලා. ගොඩක් අය ප්‍රශ්නයක් තියෙන්නේ කොහොමද මේ ෆෝන් එකේ RAM එක වැඩි කරගන්නේ කියලා. ගොඩක් අයගේ ෆෝන් වල RAM එක 2GB, 3GB, 4GB. දැන් මගේ RAM එක 4GB. ඒ හින්දා මං මේක දෙගුණයකින් වැඩි කරලා මගේ RAM එක 6GB කරා. ඔන්න මං ඔයාලට පෙන්නන්නම් මගේ දැන් RAM එක කීයද කියලා. ඔහොම ඉන්න. දැන් මෙතන පේනවා ඇති මගේ RAM එක 64 GB එක, ROM එක 46 GB, storage 46 GB. මෙතන මගේ ෆෝන් එකේ RAM එක 4 GB වෙලා තියෙන්නේ. මං ඒකට තව දෙයක් එකතු කළා. මෙතන ඔයාලට පේනවා ඇති මෙතන 2 GB තව එකතු වෙලා තියෙනවා. දැන් ඔයාලට මං පෙන්නන්නම් කොහොමද ඒක කරගන්නේ විදිය. ඔයාලා මුලින්ම Play Store එකට යන්න. Play Store එකට ගිහිල්ලා සර්ච් කරගන්න Swap කියලා VPN කියලා සර්ච් කරනවා. Swap VPN කියලා. මේ තියෙන මෙන්න මේක කරගන්න. Swap VPN මේ තියෙන්නේ. මෙතන ඔයාලා පේනවා ඇති මේ උඩම තියෙන ඇප් එක. මේ තියෙන මේ ඇප් එක. මේ ඇප් එක තමයි ඔයාලා ෆෝන් එකේ ඉන්ස්ටෝල් කරගන්න ඕන. මම මේක දැනටමත් ඉන්ස්ටෝල් කරගෙන තියෙන්නේ. ඉතින් මං ආයෙ ඉන්ස්ටෝල් කරගෙන යන්නේ නෑ. මේක දැන් ඔයාලා මේ විදිහට මේ පේනවනේ. මේක views 10 million තියෙන මේකේ. views download 10 million. පේනවනේ මේක පොඩි MB ගානේ වෙන්නේ. මෙගාබයිට් 20ක් විතර තමයි වෙන්නේ. මේක ඔයාලා ෆෝන් එකේ ඉන්ස්ටෝල් කරලා ඕපන් කරගන්න. ඔහොම ඕපන් කරගත්තාන් පස්සේ මේව තමයි අපිට පෙන්නන්නේ. ඊට පස්සේ ඔයාලා මේ වගේ තැනකට එයි. මේක ඔයාලා දැන් පෙන්නාවේ ඔයාලගේ ෆෝන් එකේ තියෙන ස්වැප් එක MB 512ක් තියෙනවා. මෙතන ඔයාලා පේනවා ඩයමන්ඩ් අයිකන් එක, මේ දියමන්ති අයිකන් එකක් පෙන්වනවා ඇති මේ උඩ. ඒක ඔයාලගේ බිංදුව වෙලා ඇත්තේ. මේ තියෙනවා. ඔහොම තියෙයි. දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙතන තියෙනවනේ මේ නිල් පාට අයිකන් එක මුලින්ම. මේ නිල් පාට අයිකන් එකෙන් ඔයාලට පුළුවන් එකක් වැඩි කරගන්න. ඒ කිව්වේ එක රැම් එකක් වැඩි කරගන්න පුළුවන්. මම මේක දැනට රැම් දෙකම වැඩි කරගෙන තියෙන්නේ. මං එකපාරක් ඔයාලට try කරලා පෙන්නන්නම්. මෙතන මේ නිල් පාට එක ඔයාලා try කරන්න. ඊට පස්සේ මෙතන මේ කොළ පාට අයිකන් එකක් තියෙයි. අන්න ඒක මේව කරගන්නවා. ඒක ඔබන්න, ඒක ඔබනකොට ඔයාලට ලෝඩ් වෙලා ඇඩ් එකක් ප්ලේ වෙයි. ඔව් ඉතින් මේ විදිහට ඇඩ් එකක් ප්ලේ වෙයි. මේක පොඩි වෙලාවක් ඉතින් බලන්න වෙනවා ඔයාලට. බලලා ස්කිප් කරලා දාන්න, ක්ලෝස් කරලා දාන්න. මම පොඩි වෙලාවක් ඉන්න ඔයාලා. මේක විනාඩි එකහමාරක විතර ඇඩ් එකක්. මේක අනිවාර්යෙන් බලන්න නැත්නම් ඔයාලට බෑ මේ 1 GB RAM එක ගන්න. මේකෙන් තමයි මේක බලන්න ඕන. මේකෙන් තමයි ඔයාලා මේ ඒ RAM එක මේ වෙන්නේ. හැබැයි එක දෙයක් කියන්න තියෙන්නේ මේක ඔයාලගේ ස්ටෝරේජ් එකෙන් තමයි මේ ස්ටෝරේජ් එක MB දෙක ප්‍රමාණයක් ඒ කියන්නේ මේ 2 GB ප්‍රමාණයක් කපා ගන්නවා, 2 GB කපා ගන්නවා. මේකට ඒ කපා මේ මේ RAM එකට 1 GB කපා ගෙන අනිත් RAM එකට තව 1 GB ප්‍රමාණයක් කපා ගන්න. ඉතින් ඔයාලට මං නම් මේක හදාගත්තා. මගේ ඒත් ෆෝන් එකට අවුලක් නෑ. මගේ ෆෝන් එක දැන් ගේම් ගහන්න පුළුවන් සුපිරි ෆ්‍රී ෆයර් එක ගහන්න හැකි. මේ තියෙන්නේ. Bro, I'm gonna junk my phone. It's so slow. Bro, that's the number one sign your phone's been infected with viruses and malware. No way, bro. Yes, bro. You didn't download absolute security, did skip කරලා දාන්න. දැන් මෙතන yes කියන එක මේක දැන් ලෝඩ් වෙයි මේ විදියට. පොඩි වෙලාවක් ඉන්න ඔයාලා. මේක 100ටම පිටෙන් දෙන්න ඕන. නැතුව මේක ක්ලෝස් කරලා දාන්න බෑ. මේකෙන් තමයි ඔයාලා මේ පේනවා තියෙන්නේ දැන් මෙතන තුන වැඩි වෙලා තියෙන්නේ. මේක පොඩි මෙගාබයිට් ගානක් කපා ගන්න මෙගාබයිට් 5ක වගේ ප්‍රමාණයක් කපා ගන්නවා. පොඩි ප්‍රමාණයක් නිසා අවුලක් නෑ. ඉතින් යාළුවනේ තව දෙයක් කියන්න තියෙනවා. මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා ඊට එහා පැත්තේ බෙල් එක ඕල් කරලා තියාගන්න. මගේ වීඩියෝ ළඟටම ගෙන්නව ගන්න. ඔව් ඒක ආයිත් ඔබන්න. දැන් මගේ මෙතන බිංදුව වුණා. මං ඔයාලට ආයි කරලා පෙන්නන්න ඕන. දැන් මේක ආයි ඔබන් පස්සේ ඔයාලට තව ඇඩ් එකක් ප්ලේ වෙයි.. How to make this trending stadium style photo. ඒ බිංදුව වුණාන් Click පස්සේ ඒක TikTok Taco. Upload your දෙක selfie. Type the ඒක දෙකටම prompt. ඒක Download එක දැන් TikTok දැකලා and try තව yourself. Add එකක් බලන්න ඕන. අනිත් දැන් ටිකක් තව ඇඩ් එකක් බලන්න. ඒක එකම නෑ නෙමෙයි ඇඩ් එකම බලන්නේ. දෙක බලන්න බටන් දෙකක් තියෙන බටන් දෙකෙන් තමයි ඇඩ් එක බලන්න. මම ඔයාලට පිළිවෙලට ඔයාලට පැහැදිලි විදියට කියා දෙන්නම්. යාළුවන්ට තව දෙයක් කියන්න තියෙන්නේ මගේ WhatsApp channel එක subscribe කරලා මේ follow කරලා නැත්නම් දැන්ම ගිහින් follow කරන්න. ඩිස්ක්‍රිප්ෂන් එකේ මගේ නම්බරේ තියෙයි. නම්බරේ නැත්නම් ලින්ක් එකේ යන්න. ඒකෙන් ගිහින් මගේ චැනල් එක ෆලෝ කරලා තියාගන්න. ඒකෙන් ඔයාලට ගිෆ්ට් මගෙන් මේ වෙයි. ඔයාලා යනකොට කමෙන්ට් බොක්ස් එකට ඔයාලගේ ID එක දාලා යන්න. දැනට 20 දෙනෙක්ට චාන්ස් තියෙන එක දිනා ගන්න. තව පොඩි වෙලාවක් ඔයාලා ඉන්න ඕනේ මේක ක්ලෝස් කරන්න එපා කියලා. Bro, I'm gonna junk my phone. It's so දැන් මේක slow. Skip කරලා දාන්න. දැන් ඔයාලට පේනවා ඇති මගේ මෙතන දියමන්ති අයිකන් එක එකක් එකතු වෙලා තියෙන්නේ. දැන් ඔයාලට පේනවා ඇති මෙතන කොළ පාට අයිකන් එක. කොළ පාට අයිකන් එකත් ටච් කරන්න එකපාර. ටච් කරලා මෙතන මේ තියෙන ඇඩ් එක ඒක බලන්න ඕන. How to make this trending stadium style photo. Click TikTok Taco. Upload your selfie. Type the prompt. Download TikTok and try yourself. ඔහොම පොඩි වෙලාවක් ඉන්න ඉතින් ඔයාලට මේ කරදරයක් වගේ නම් කරන්න එපා. මේක ඔයත් ඔයාගේ ෆෝන් එක තමයි හොඳ ඔයාලට ගේම් එක ගන්න පුළුවන් සුපිරි මැප් එක මේකේ තමයි දැනට වැඩිපුරම මේ මැප් එක තමයි මේ දැනට වැඩිපුරම මිලියන 10 මිලියන් ඩවුන්ලෝඩ් කරලා තියෙන ඇප් එක. ඒක සුපිරි මැප් එකක්. ඔව් තව පොඩි වෙලාවක් ඉන්න ඕන ඔයාලට. තව චූටි වෙලාවක් ඔයාලට ඉවසගෙන ඉන්න වෙනවා ඉතින්. මේක කරන්න ඕන නම් ඉතින් ඔයාලටම තමයි හොඳ මේක. Junk my phone. It's so ඔව් දැන් ඇඩ් එක slow. ඉවරයි. දැන් මේක ක්ලෝස් කරලා දාන්න. දැන් පේන්නේ මෙතන දෙකක් වගේ එකතු වෙලා තියෙනවා. මම ඔයාලට හරියට පෙන්නන්න මොකද්ද කරන්න ඕනේ කියලා. මේ දිහා උඩම ඔයාලා මේ රතු පාට එක නෙවෙයි මෙන්න මේ නිල් පාට එක ඕන හොඳේ. ආයි ඔයාලා මෙතනින් මේක ඔබන්න ඕන. ඔන්න ඔහොම. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන තමයි මං අර කිව්ව දියමන්ති අයිකන් එක තියෙන්නේ. අන්න ඒක බලන්න එතන දෙකක් එකතු වෙලා පේනවා. ඉතින් යාළුවනේ දැන් මං ඔයාලට පෙන්නන්න මගේ සෙටින් එකට ගිහිල්ලා මගේ මේ එක දැන් දෙක 5 GB වෙලා තියෙන්නේ. පේනව නේද? 4 GB එක 2 GB එක වෙලා තියෙන්නේ. එහෙනම් යාළුවනේ මගේ වීඩියෝ එක අදට ඉවරයි. තවත් අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු..